PUBG मोबाइल पीसी के प्ले करने गोड़ा काट दिल पास में तमाई एमुलेट एक लाइक भी नहीं कर अपने लाइव अगर सेट लाइन गोड़ा काट ना देख ला दे पाओगे ठीक है मैं वामा PUBG मोबाइल प्ले करना एमुलेट एक गोड़ा लाइक भी ना इतनी हर एक गेम में गहा करने बै इतनी मटक तो ना मैं पास में तो मगा कर विष्णु मत तीनों के लोग आ करना अंतिम है दी मटक विष्णु बाग हम बोना इतनी आधा वीडियो में कथा करने ने कोहमद और आगे पीसी के गेम लूप वाला सेटिंग हदा करना उनके ला PUBG मोबाइल लाइक भी ना तू प्ले करना Hello and chill with me. I'm calling you from setting previous gaming YouTube channel. Like that, thing. Calling you again. Other kill then. I'm game loop. Plus, setting that again. I'm doing PUBG mobile. Like to do play. Karana na. Itim very kata na. So, apni yam video ek kata. Itim na wala me pay me me settings. Tika hada gan na calling. Nikam mga default setting. Maling game make play. Karana pata. Kuchra game make like. Gano di kila. Itim wala kaya mehman game make play. Karana mehman actual game make gahan hari mamari. එහෙනම් අපි දැන් බලමු මේ ලැග් එක නැති කරගන්නේ කොහොමද කියලා. හරි මුලින්ම කරන්න තියෙනවා ගේම් එක මේලා ඕපන් කරන් ඉන්නවනම් ගේම් එක ක්ලෝස් කරලා දාන්න. ඒ වගේම එමුලේටර් එකත් ක්ලෝස් කරලා දාන්න. වර්තමාන ටාස්ක් බාර් එකේ තියෙන show hidden icon කියන icon එක click කරලා එමුලේටර් එක හරියටම ක්ලෝස් කරලා නැත්නම් එතනින් ක්ලෝස් කරලාම අනිවාර්යෙන් දාන්න ඕනේ මේ වැඩේ පටන් ගන්න කලින්. पल लिंक मैं वीडियो के पलवीन लिंक प्रोसेस हैकर टू डाउनलोड कर गूगल सर्च कर प्रोसेस हैकर टू के रूडी मैं लिंक प्रोसेस हैकर टू डाउनलोड कर प्रोसेस हैकर टू गेम टू लेकोनी इंस्टॉल की बटन क्लिक कर सब फाइल डाउनलोड बस इंस्टॉल कर මෙතන අහනවා දැන් සෙටප් එක ෆිනිෂ් කරපු ගමන් ෆයිල් මේක ඕපන් කරනවද කියලා එහෙම කරන්න ඕනේ නැහැ කියලා ටික එක අයින් කරලා ෆිනිෂ් කරන්න ඊට පස්සේ ආපහු ඩෙස්ක්ටොප් එකේ තියෙන අයිකන් එකෙන් හරිය නැත්නම් සර්ච් බාර් එකේ දැන් මම ප්‍රොසෙස් හැකර් කියලා සර්ච් කරනවා රයිට් ක්ලික් කරලා රන් ඇස් ඇඩ්මිනිස්ට්‍රේටර් දෙන්න දැන් ඔන්න විතර ප්‍රොසෙස් හැකර් ඕපන් වෙනවා ඒකේ සර්විස් කියන ටැබ් එකට ගිහිල්ලා QM emulator service කියලා සර්ච් කරන QM ගාපු ගමන් එනවා स्टॉप करना राइट क्लिक कर डिलीट कर प्रोसेस और इलाका कारण से ना कि दिस पीसी के लिए ये ना एक राइट क्लिक कर ला प्रॉपर्टीज की ही ला एडवांस सिस्टम सेटिंग किए ने करें अन्ना ऐतने दी ये ना परफॉर्मेंस की एंड टैब बगैर द सेटिंग आइकन ने क्लिक कर ला एक एडवांस की आर बात से वर्चुअल मेमोरी के लिए ना अभी ये चेंज कर करना मैनुअल पेजिंग फाइल साइज दान पेजिंग फाइल के साइज से हदन अभी दिन इन्होंने गेम लगे इंस्टॉल मैंने मे भी दिए बला गेम लगे राइट क्लिक फाइल ओपन फाइल लोकेशन दून पास මේ විදිහට ඕපන් වෙනවා ෆයිල් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන තැන ගේම් ලූප් එක. ඉතින් මගේ කියන G එකේ තමයි ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඉතින් මම G එක සෙලෙක්ට් කරලා කස්ටම් සයිස් දීලා ඔයාගේ RAM එකේ සයිස් එක MB වලින් මෙතන දාන්න. මෙතන මගේ 16GB RAM එකක් තියෙනවා. ඉතින් මම මෙතන දානවා 16000ක් MB වලින්. සෙට් අයි කියන බටන් එක ක්ලික් කරලා ඕකේ දෙන්න. මොඩියුලේෂන් එක කේ ඔයාගේ මැෂින් එක රීස්ටාර්ට් කරන්න ඕනේ මේ සෙටින් එක ඇප්ලයි වෙන්න නම් ඉතින් ඔයාලට ඕකේ දෙන්න ඕකේ දීලා ඇප්ලයි දීලා ඕකේ කරන්න ඉතින් එතකොට ඔයාලට ඇප් කරනවා රීස්ටාර්ට් කරන්න කියලා ඉතින් මම රීස්ටාර්ට් ලෙටර් කියන එක දෙනවා ඔයාලට ඔය අනිවාර්යෙන් මේක රීස්ටාර්ට් කරන්න ඕනේ මේ සෙටින් ඇප්ලයි වෙන්න මම මේ ටියුටෝරියල් එක ඉස්සරහට කරගෙන යන්න ඕන හින්දා මම රීස්ටාර්ට් කරන්නේ නැහැ. ඔය අනිවාර්යෙන් රීස්ටාර්ට් කරලා මේ ඉතුරු ටික කරන්න ඕන. දැන් ඔය ආපෝ ගේම් ලූප් එක ඉන්ස්ටෝල් කරලා තියෙන ෆෝල්ඩර් එකට ගිහිල්ලා මම ගියාම සැප් මාකට් කියන ෆෝල්ඩර් එකට යන්නේ. ඉතින් පස්සට එන TX game assist කියන ෆෝල්ඩර් එකට
මෙතන ඔයාලගේ සර්ච් බාර් එක තියෙන ලොකු පැත්තේ උඩ ඔතන ඔයා ගහන්න QME කියලා. එතකොට එනවා අපේ app market කියන folder එකේ තියෙනවා කියලා QM emulator service කියලා application එකක්. එතන text file එකක් උයි දෙකක් තියෙන application එක cut කරලා ඒක තියෙන තැනින් එලියට ගන්නවා. මම cut දීලා ඊට පස්සේ ඔයාලට පුළුවන් apau ts game assist කියන folder එකට ඇවිල්ලා නිකන් උතන එලියෙන් paste කරන්න. අපි කරන්නේ ඒක ඇතුලේ තියෙන file එක එලියට run දානවා. එතකොට ඒක ඇත්තට බෑ file එක ආයෙ run කරන්න. දැන් ඔයාගේ virus card එක මේ වෙලාවේ මගේ PC එකේ තියෙන හැවස් free virus card එක. ඉතින් මම ඒක කරන හැටි තමයි පෙන්නන්න. ඔයාලා වාගේ virus card එකෙත් පුළුවන්. අපි දැන් කරන්න යන්නේ virus card එකේ setting වලට ගිහිල්ලා මේ game එක install, game loop එක install වෙලා තියෙන folder එකේ මේකේ exception list එකට දාගන්න එක. ඉතින් මේ විදිහට ඔයාලා පුළුවන් හැවස් free virus card එකේ exception list එකට මේ game එක install වෙලා තියෙන folder එක add කරන්න. ඉතින් මගේ එකේ තියෙන G වල program file වල TX game assist folder එක. ඉතින් මම එකේ විතර add කරගත්තා. මේකෙන් කරන්නේ ඇත්තටම අපේ online game එකක් මේ විතර play කරනකොට virus card එකෙන් සමහර වෙලාවල් වලට මේක file scan කරන්න ගන්නවා යාට හිතුණු වෙලාවල් වලට. ඉතින් එතකොට අපිට ගොඩක් bug වලට freezing වලට මූණ දෙන්න වෙනවා. ඉතින් ඒක වළක්වන්න තමයි මේ දේ කරගන්නේ. දැන් ඒව ඔක්කොම හරි දැන් අපිට තියෙන emulator එක setting නැස් කරගන්න. emulator එක කියලා settings වලට ගිහිල්ලා basic වල තියෙන ඉතින් මේ ටික තමයි මේ තමයි සාමාන්‍ය default එන්නේ. ඒව වෙනස් කරන්න දෙයක් නැහැ. අපි දැන් යනවා engine කියන tab එකට. ඒකේ rendering කියන එකේදී ඔයාගේ processor එකයි GPU එකයි අතර දෙකෙන් හොඳම එක බලලා ඔය දෙක වෙනස් වෙනවා. ඉතින් ඔයාලට ඔය දෙකම try කරන්න වෙනවා. හොඳට ඔයාගේ GPU එකක් තියෙනවා, VGA කාඩ් එකක් තියෙනවා, DirectX Plus try කරන්න. ඔයාලට හොඳ CPU එකක් තියෙනවා, OpenGL try කරලා බලන්න. ඉතින් ඔය දෙකෙන්ම දෙකට මාරු කරලා බලන්න අනිවාර්යෙන්. මේ setting ඔක්කොම apply කරලා මාරු කරලා බලන්න හොඳම performance තියෙන මොකේද කියලා. මොකද එකකින් එකනට එක වෙනස්. අනිවාර්යෙන් යාට තියෙන ටික හතරම දාගන්න. ඔයාගා VGA කාඩ් එකක් තියෙනවා. VGA කාඩ් එකක් නැත්නම් prioritized dedicated GPU කියන ටික එක අයින් කරන්න. VGA එකක් තියෙනවා නම් ඒක දාලා තියන්න කිසි ප්‍රශ්නයක් නැහැ. anti aliasing ක්ලෝස් කරන්න ඕනි. memory එක ඔයාගා 8GB memory එකක් තියෙනවා නම් 4GB කියලා දාන්න. ඔයාගා 4GB memory එකක් තියෙනවා නම් 2GB කියලා දාන්න. දැන් ඔයා processors ගන්න දා ගන්න ඕනි. processors ගන්න ඔයා ඉස්සෙල්ලා ඒක කලින් දැන ගන්න ඕන ඔයාගේ processors කොච්චරක් තියෙනවද කියලා. ඒක task bar එකේ right click කරලා task manager ගන්න. ඊට පස්සේ ඔයාගෙත් පෙන්වන්නේ මේ විදිහට නම් more details කියලා දෙන්න. ඊට පස්සේ මේ විදිහට පෙන්නා. ඊට පස්සේ ඔයා performance tab එකට යන්න. මෙතනදී ඔයාට පෙන්නවා ඔයාගේ processors කීයක් තියෙනවද කියලා. මගේ logical processors 8ක් තියෙනවා කියලා පෙන්වනවා. ඉතින් මම මෙතන 8 කියලා දා ගන්නවා. ඔයාගේ පෙන්වන ගන්නවා මෙතන දා ගන්න. ඊස්දීන resolution හදාන්න. ඉතින් resolution ඔයාගේ display එකේ දැන් මේ වෙලාවදී resolution ගන්න දා ගන්න. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන්. මම දන්නේ නැත්නම් ඔගේ resolution කොච්චරක් මේ ඔයාගේ display එකේ තියෙන කියලා right click කරලා display setting කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මගේ resolution එක කීයද කියලා. මගේ තියෙන්නේ 1080p. ඒ කියන්නේ 1920x1080. ඉතින් මම එතන ඒක දා ගන්නවා මෙතනට. මේ දැන් ඔබ දාලා තියෙන්නේ ඉතින් DPI 1080p display එකට DPI 240ක් හොඳටම අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ඊට වැඩි අඩු තියෙනවා නම් 160 දා ගන්න පුළුවන් එකට. ඊට ඔයාලගේ display එක engine tab එකේ ඔයාලා වෙනස් කරගන්න සැරින් තියෙන එක එච්චරයි. ඊට පස්සේ game tab එකට යන්න. ඉතින් ඔයාගා VGA card එකක් තියෙනවා නම් 1080p දා ගන්න. ඔයාගා VGA card එකක් නැත්නම් Intel SD හරිය නැත්නම් ගොඩක් පොඩි VGA card එකක නම් game play කරගන්නේ SD 720p දා ගන්න. ඩිස්ප්ලේ ක්වලිටි එක ඔයාලට HD දාගෙන ප්ලේ කරන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඔයාගා හොඳ VGA කාඩ් එකක් තියෙනවා නම් නැත්නම් ඔයාලා ගේම් එක ස්මූත් ප්ලේ කරන්න ඕන නම් ඔයාගේ VGA කාඩ් එක ගැන ඔයාලට වැඩි ෂුවර් නැත්නම් ස්මූත් දාගන්න. ඊට පස්සේ මේ සෙටින් ටික සේව් කරගන්න. ගේම් එක පිටින් හදාගන්න තියෙන ගේම් එක ඕපන් කරන්න කලින් හදාගන්න තියෙන සෙටින් ටික දැන් අපි ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන ගේම් එක ඕපන් කරලා ඇතුළ තියෙන පොඩි සෙටින් ටිකක් එහාට මෙහාට කරලා වෙනස් කරන්න විතරයි.
හරි දැන් මං ගේම් එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ අපි බලමු ගේම් එක ඇතුළේ මොනවා සෙටින් වෙනස් කරගන්න ඕනි කියලා. ඉතින් ඇත්තටම ගොඩක් සෙටින් වෙනස් කරගන්න ඕනේ ගේම් එක ඇතුළේ පොඩි දේවල් ටිකක් තියෙන ඉතින් අපි සෙටින් කියලා බලමු. සෙටින් වල ග්‍රැෆික් වලට යන්න. ඉතින් පළවෙනිම තියෙන ග්‍රැෆික් කියලා ඉතින් ඒකේ මම HD දාලා තියෙන්නේ. මගේ VGA කාඩ් එක තියෙන්නේ GTX 1050 4GB විදියට. ඉතින් මට HD වල අවුලක් නැතුව ස්ට්‍රීම් කරන්න නැති වෙලාවට ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන්නේ හොඳ VGA කාඩ් එකක් නම් ඔයාලා පුළුවන් HD දාලා ගන්න, නැත්නම් අඩු ඉරිවැඩි අඩු VGA කාඩ් එකක් නම් නැත්නම් Intel SD වලින් නම් ප්ලේ කරන්න අනිවාර්යයෙන්ම ස්මූත් දා ගන්න. ෆ්‍රේම් රේට් එක නම් පුළුවන් තරම් වැඩි කරන්න බලන්න. අඩුම ගන්න අල්ට්‍රාවත් දාගෙන ඉන්න. ෆ්‍රේම් රේට් එක අඩුනොත් ගේම් එක ගහන්න පොඩක් අමාරුයි. ස්ටයිල් එක මම කලපුල් දාලා තියෙන ඉතින් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. ඇන්ටි ඇලයිසන් ඩිසේබල් කරන්න, ෂැඩෝස් අනිවාර්යයෙන් එනේබල් කරලා තියන්න, නැත්නම් ගේම් එක කැත වෙනවා. බ්‍රයිට්නස් ඒ විදිහටම තියන්න, මේක මූව් කරන්න එපා. එතකොට ඔටෝ ඇඩ්ජස්ට් ග්‍රැෆික්ස් මේක ඩිසේබල් කරලා තියන්න. මොකද මේක එනේබල් කරොත් එහෙම ඔයාගේ ෆ්‍රේම් ඩ්‍රොප් වෙනකොට මේකේ සෙටින්ග්ස් අඩු වෙනවා. මොකක් හරි හයි සෙටින්ග් දාගෙන ඉන්නවා නම් ඒක සෙටින්ග්ස් අඩු වෙනවා. ඉතින් ඒක කලාවට හොඳයි. ඒක ඔයාගේ තීරණයක්. එහෙම ෆ්‍රේම් ඩ්‍රොප් වෙනවාට වඩා සෙටින්ග් අඩු කර ආපහු අඩු වෙන වෙනවට කැමති නම් ඔයාලා පුළුවන් ඒක එනේබල් කරලා තියෙනවා. ඉතින් මම ඒක ඩිසේබල් කරලා තියෙනවා. ඔහම තමයි ඉතින් ඉන් ගේම් සෙටින්ග් හදාගන්න තියෙන්නේ. හරි, එහෙනම් මේ විදිහට ඔක්කොම සෙටින්ග් හදාගත්තා. අනිවාර්යෙන් ඔයාගේ ලැග් එක අඩු වෙලා තියෙනවනි. ගේම් එක කලින් වැඩි ස්මූත් කරන්න වෙන්න ඕනි. ඉතින් thank you video මේ වෙනකම් බැලුවට. මේ වගේ ඔයත් දන්නා ගේම් ලෝප් එකේ ලැග් එක අඩු කරගන්න ට්‍රික්ස් අරව මේව ඔක්කොම පළවෙනි දින කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ගිහලා ඉන්නම්, තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය වේවා. මේ වීඩියෝ බලපු හැමෝටම thank you. මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් පල්ලෙ ඇදී රතුපාට subscribe button එක ඔයාලා subscribe කරන්න. ඊට යාපෙත් තියෙන notification bell icon එකේ ගොත් ඔයාලට පුළුවන් හැමෝටම කලින් අපේ වීඩියෝ බලා ගන්න. අපි හැමදාමත්‍රයන් අපි හැමාට YouTube, Facebook, Twitter එකේ live game play අරන් එනවා. ඔයාලට පුළුවන් ඒ වගේ අපිත් එක්ක set වෙන්න. එහෙනම් අද අපි ගිහින් එන්නම්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.